සර්ප දුර්ජන යෝර් මධ්‍යේ වරන් සර්පන දුර්ජන සර්පෝ දසති කාලේන දුර්ජනස්තු පදේ පදේ. සර්ප දුර්ජන යෝර් මධ්‍යේ සර්පයසා දුර්ජනයයි මැද්දේ. ඔබට ඉන්න වුණු වරන් සර්ප න දුර්ජන, වරන් කියන්නේ උතුම්, සර්පයා උතුම් වේ. න දුර්ජන දුර්ජනය නම් නෙවේ, දුර්ජනය උතුම් වෙන්නේ නෑ, දුර්ජනයට වඩා සර්පයා උතුම්. මොකද සර්පෝ දසති කාලේන, සර්පයා කලාතුරකින් ඔබට දෂ්ට කරයි. දුර්ජනස්තු පදේ පදේ දුදනාවනාහි පියවර පියවර පාස මෙසේ වූ බාධ ඇති කරනවා, මෙසේ වූ බියගැන්නේම් කරනවා, මෙසේ වූ යන ගමනට නොයෙක් බොහෝ පීඩා ඇති කරනවා. ඒ නිසා දුදනා දුෂ්ට වූ ජනයා අඳුරගෙන, ඒ දුෂ්ට වූ ජනයා අඳුරා ගන්න ක්‍රමවේද ඕන තරම් තියෙනවා. බුද්ධිමත් ඕන කෙනෙකුට දුෂ්ට ජනයා අඳුරගත හැකි. ඒ දුෂ්ට වූ ජනයාගෙන් ඈත් වෙලා ඉන්න කියන එක තමයි මේ ශ්ලෝකයෙන් පැහැදිලි කරන්නේ. දුෂ්ට වූ ජනයා සර්පයාටත් වඩා, වෙන කිසිම විසකුරු සත්වයාටත් වඩා ඉතාම පහත් කියන එක. ඒකයි ඉතාම පහත් කියන එක. ඉතාම නිහීන තුච්ච තමන්ගේ ආශාවන් සපුරා ගැනීමට අන් අයගේ මරණය වූ ප්‍රාර්ථනා කරන්න කට්ටිය විදිහට අපිට තේරුම් ගන්න.